Hello everyone, welcome back to our YouTube channel. අද ඔයගොල්ලෝ thumbnail එකෙන් දකින්න ඇති මම මොකද්ද කරන්න යන්නේ කියලා. අත්‍තරම happy එකේ ඉන්නේ ළමයි. ළමයි කියන්න බෑනේ මේ මට ගොඩක් comments දීපා ළමයි කියන එක වැඩි එක අඩු කරගන්න කියලා. අත්‍තරම මගේ එක හිතලා මේ කියන්නේ එක මට ඔටෝ කියවෙනවා. හරි. ඒක Hello everyone, welcome back to our YouTube channel. අද ඔයගොල්ලෝ දකින්න ඇති thumbnail එකෙන් මොකද්ද මම කරන්න යන්නේ කියලා. ඇත්තටම ගොඩක් happy. මම තනියම ෆෝන් එකක් unbox කරන්න යන්නේ. ඇත්තට මේ ෆෝන් එක මට ඉවි husband. ඉතින් මම first time තමයි රටින් ආපු ෆෝන් එකක් මේ විදිහට තනියම unbox කරන්න යන්නේ. unbox කියන්නේ ඇත්තට මේක චුට්ටක් බාගට unbox කරලා තියෙන. ඇත්තට මොකද චූටි වැඩ වගේකට එයා ඒක unbox කරා. ඉතින් ළමයි ඉතින් guys මම මේක අද තනියම unbox කරන්න යන්නේ. අතරම මම iPhone පාවිච්චි කරලා කොච්චර පාවිච්චි කරලා තිබ්බත් කඩේට ගිහිල්ලා එතනින් අරන් එතනින්ම ඔක්කොම හදාගෙන ඇවිල්ලා තියෙනවා මිස මේ වගේ කරලා නැහැ කවදාවත්. ඒ නිසා මම දන්නේ ඇත්තටම සම්පූර්ණයෙන් මේක settings හදාගන්න මට පුළුවන් වෙයිද කියලා. ලොකු දෙයක්ද නැද්ද කියන්නවත් මම දන්නේ නැහැ. මම වීඩියෝස් බැලුවා කීපයක්. we try එකක් දෙමු. හරි මම ඔයාලට ඊට කලින් පෙන්නන්නම් මගේ පරණ iPhone box ටික. මේ තියෙන්නේ මගේ iPhone set එක. මේ තියෙන්නේ මම මුලින්ම iPhone එකට කියලා පාවිච්චි කරපු iPhone එක. මේක iPhone 4 එකක්. ඒ දවස්වල ඇත්තම කියන්න ඕනේ iPhone 4 එක දන්නේ නැහැ. 4S එකේ වෙනසක් දන්නෙත් නැහැ. මේක මට අරන් දුන්නේ අපේ චූටි අක්කා. ඊට පස්සේ ළමයි මම iPhone 7 එක පාවිච්චි කරා. මේ ෆෝන් එක මට අරන් දුන්නේ ඇත්තටම කිව්වොත් තාත්තයි හස්බන්ඩුයි දෙන්නම එකතු වෙලා. හස්බන්ඩ් බෝයිෆ්‍රෙන්ඩ් කාලේ. ඒ දෙන්න තමයි මට මේ ෆෝන් එක අරන් දුන්නේ. ඊට පස්සේ iPhone 11 එකක් පාවිච්චි කරා. මේ ෆෝන් එක 64GB. ඉතින් මේක ඉඩ මට මදි. ඉතින් මදි නිසා iPhone 11 එකේ 128GB එකක් ගත්තා ළමයි. ඒ ෆෝන් එක තමයි මේ තියෙන්නේ. ඉතින් අද අපි unbox කරන්න යන්නේ iPhone 2. කොයි? iPhone 14 Pro Max එකක්. හරි එහෙනම් අපි දැන් අපේ 14 Pro Max එක unbox කරමු. හරි එහෙනම් මේ තියෙන අපේ ෆෝන් එක. අපේ නෙමෙයි මගේ. හරි බලමු. ගන්න ලස්සනයි. ඇත්තටම මේ වගේ තියෙනවනේ. හැබැයි මේක ලස්සනයි වගේ. ටටන් මේ තියෙන මගේ ෆෝන් එක. මම මේක අරන් ආවත් හරි මමත් මේ බලන්නේ පළවෙනි වතාව. හොඳද? මොකද මට ඕන වුණා ඇත්තටම මගේ එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක ෂෙයා කරගන්න. හරි අපි ෆෝන් එක ගමුකෝ. මේ තියෙන ෆෝන් එක ඒ කලර් එක හරිම ලස්සනයි. ඇත්තටම ලස්සනයි. deep purple මම හිතන්නේ කලර් එක. wow. මෙන්න මේ පැත්ත. එළියම. wow. මේ තියෙන ළමයි මගේ iPhone එක. මේකේ ග්ලාස් එක මට එයා ගහලා එව්වා. බලන්න ඕගොල්ලන්ට පේනවද දන්නේ. ඔව් ඒ ෆෝන් එක හරි ලස්සනයි. අපි දැන් on කරමු. මාව නිකන් වෙවුලනවා වගේ. හෙලෝ කියලා වැටුන්නේ නැහැ ළමයි. මොකද එයා මොකද මේක හදන්න ඕනේ? ඉංග්‍රීසි. ශ්‍රී ලංකා. quick start දැන් මම මොකද දෙන්න ඕනේ? හරි ළමයි
චුටකින් මට බයයි මේක මේ චුටකින් මං මේක හරියට දැනගෙන ආපහු මෙතනින් එහාට ඉතින් මං ඇත්ත එක ලයින් එකේ ඉඳගෙන තමයි මේ ටික කරගත්තේ. මොකද අනිත් ෆෝන් එකත් ඕන වුණා මේ වැඩේට. ඒ හන්ද මට වීඩියෝ කරගන්න බැරි වුණා. හරි ගයිස් මේ තියෙන ෆෝන් එක. ඉතින් ඔයගොල්ලන්ට ආසයි නම් ගන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා. ඇත්තටම මට නම් මම හස්බන්ඩ් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා මට මේක අරන් දුන්නට. මොකද මට හීනකින්වත් උවමනාවක් තිබුණේ නැහැ මේ ෆෝන් එක. මොකද එච්චර ගාණක් දීලා මට ගන්න ඕන වුණේ නැහැ. ඒ වුණාට එයා මට අරන් දුන්නා. thank you පැටියෝ. හරි අපි ෆෝන් එක තුල අපි මේ ෆෝන් එකේ විස්තර කතා කරේ නැහනේ. මම ඔයගොල්ලෝ විස්තර කියන්නම්. ෆෝන් එක ඇත්තටම ඔයගොල්ලන්ට පේනවා ඇති iPhone 14 Pro Max deep purple එක ඔයාලා දන්නවද 1TB තමයි යමට අරන් දුන්නේ. අපි බලමු ફોකස් වෙන්නේ නැද්ද දන්නේ මම. හරි ඔයගොල්ලන්ට පේනවනේ. ඉතින් 1TB ෆෝන් එක මේ තියෙන බොක්ස් එක කේබල් එක තියෙනවා. ඒ වගේම අර වෙනදා හම්බෙන ඕනේ වෙන්නේ නැති කොල කැලි ටික තියෙනවා. ඒ ඉස්තර තියනවා. දැන් එක ස්ටික් එකයිනේ හම්බෙන්නේ ඉතින්. එයාලට කඩදාසි ප්‍රශ්න දෙක දුවන්නේ. ඉතින් ඔක තමයි බොක්ස් එකේ විස්තර. දැන් වැඩි පෙන්නන්න දේවල් නැහැ නේද මේ බොක්ස් එකේ. ඉතින් අය යාමට මේක තමයි මරුම මේ කොටස. ෆෝන් කවර් එකක් මේ MagSafe කවර් එකක් ගත්තා. ඒ වුණාට MagSafe charger එක තාම මගේ එන ගම. ඔන්න ඔකයි තාත්තේ. කමක් නැහැ. අපි දාලා බලමු. මම දැක්කා මේකේ මේ අර අලුත්ම මේක අර ලොක් වෙන්නේ නැති මොකක් හරි මේකක්. ඇත්තට මේක මම විස්තර කියන්න දන්නේ නැහැ. ලොක් වුණත් අර පෙන්නන්නේ යම් පොඩි වව් තියෙන්නේ මගේ අලුත් iPhone එක. ඔයගොල්ලෝ හරි අපි එක පස්සේ කරමු. මේ කවර් එක පෙන්වනවා. ඊළඟට ඇඩැප්ටර් එක ඉතින් ගලවන්න ඕන. අනිත් කොහොමද ගලවන්නේ? මෙන්න අපේ ඇඩැප්ටර් එක. කවර් එකයි තමයි යමට අමතර වේවුවේ. සහ මේ ග්ලාස් එකේ වොරන්ටි එක තියෙනවා. ගයිස් මම ඔයගොල්ලන්ට පෙන්නන්නම් මේකේ කැමරාවත් ඉතින් අපි බැලුවේ නැහැනේ. ඒක බලමු. මේ තියෙන්නේ කැමරාව. හලෝ මම ගොඩක් ගේමක් තියලා තමයි මේක වීඩියෝ කරන්නේ. ඉතින් ඒ නිසා වටපිටාව ගණන් ගන්න එපා. හරි අපි මේකේ පළවෙනි ෆොටෝ එක ගන්න ඕනේ. කොහොම හරි අපි දෙන්නම. ඉතින් අපි ඒක බලමු. හරි මේ තියෙන්නේ මම
මම ඔයගොල්ලන්ට දාන්න වීඩියෝ කැලක් මේ තියෙන අපේ ඔයගොල්ලන්ට පේනවා ඇති. මේ ඉන්නේ මම. හායි. හායි. මේ ඉන්නේ මම ළමයි. සහ මේකෙන් මම ඔයගොල්ලන්ට වීඩියෝ කැලක් දාන්නම් දැන්. හලෝ කියන්න. හලෝ කියන්න. එහෙම නෙමෙයි ඉතින් ලස්සනට කියන්න. හරි ළමයි. මේ ඉන්නේ. ඒ ක්ලියර් හැබැයි වීඩියෝ එක අන්තිම වෙනකන් ඔයගොල්ලෝ අපිත් එක්ක හිටියට ගොඩාක් ස්තුතියි. වීඩියෝ එකේ අඩුපාඩු ඇති. ඉතින් ඒ අඩුපාඩු හදාගෙන චුට්ට ඉස්සරහට වීඩියෝ ගේන්න. ඉතින් මේක ඔයගොල්ලොත් එක්ක ෂෙයා කරගන්න ඕන වුණා. ඉතින් මේ වීඩියෝ එක අවසන් වෙනකම් බලවට ඔයගොල්ලෝ හැමෝටම ගොඩාක් ස්තුතියි. ඒ වගේම අපිව subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආදරෙන් ඉල්ලනවා. ඒ වගේම අපිව subscribe කරපු අයටත් ගොඩාක් ස්තුතියි. අපේ එල්ලීමට ඔයගොල්ලෝ අපිට තියෙන ආදරයට අපිව subscribe කරා. ඒකට ගොඩාක් ස්තුතියි. ඒ වගේම දිගටම අපිත් එක්ක එකතු වෙලා ඉන්න කියලාත් ඔයගොල්ලෝගෙන් ඉල්ලනවා. එහෙනම් අදට ගිහින් එන්න. ආයෙ වීඩියෝ එකක් කරන් ඉක්මනට එන්න. බයි ළමයි. බුදුසන්නයි හැමෝටම.